ආයුබෝවන් සුබ දවසක් වේවා යාළුවනේ. සාදරයෙන් පිළිගන්නවා සිංහල එක්ස්ප්ලෝරර් YouTube නාලිකාවට. 2026 පෙබරවාරි මාසේ 22 ඉරිදා. ඉතින් අපි බලමු නිවාඩු දිනේදී කොහොමද රත්තරන් වල මිල ගණන් සටහන් වෙලා තියෙන්නේ කියලා. අද ඩොලර් එකක මිල සටහන් වෙලා තිබ්බේ රුපියල් 305යි 763ක් විදියට. ඉතින් ඒත් එක්කම අද ගෝල්ඩ් මාකට් එක වැහිලා තියෙන හින්දා ඊයේ දිනේ ප්‍රයිස් එකම තමයි අපිට අදත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හෙට සඳුදා ඉඳන් අපිට ප්‍රයිස් එක බලා ගන්න පුළුවන් වෙයි වැඩිවීමක් හෝ අඩුවීමක් විදිහට. ඉතින් අද ඔයාලා එක්ස්චේන්ජ් කරනවා නම් ඉතින් කැරට් 24 වර්ගයේ ග්‍රෑම් එකක මිල අද සටහන් වෙලා තියෙනවා රුපියල් 50775යි 736ක් විදිහට. ඒ වගේම කැරට් 24 වර්ගයේ පවුමක් අද රුපියල් 4,02,202යි 785ක් විදිහටත් බලා ගන්න පුළුවන්. අද කැරට් 22 වර්ගයෙන් ඔයාලා රත්තරන් මිලදී ගන්නවා නම් හෝ විකුණනවා නම් ඔයාලා රුපියල් 46545යි 777කට තමා එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. ඒ වගේම කැරට් 22 වර්ගයේ පවුමක මිල අද රුපියල් 372,366යි 715ක් විතර තමා රේට් එක සටහන් වෙන්නේ. ඒ වගේම කැරට් 21 වර්ගයෙන් ග්‍රෑම් එකක් මිලදී ගන්නවා නම් රුපියල් 44428යි 744ක් වෙනවා. කැරට් 21 පවුමක් අද රුපියල් 355,427යි 749ක් විතර තමා සටහන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඒ වගේම මතක තියාගන්න ඕනේ අපි ගෝල්ඩ් එක්ස්චේන්ජ් කරනකොට ජුවලරි හරහා එයාලගේ ප්‍රොෆිට් මාජින් එකත් මෙතන කැල්කියුලේට් වෙනවා. ඉතින් එහෙම වුණොත් මම මේ කියන ප්‍රයිස් එකට වැඩිය 105ක් ඒ වගේම 112ක් වගේ අතර රේට් එකක් එහා මෙහා වෙන්න පුළුවන් එයාලගේ ප්‍රොෆිට් එකත් එක්ක කැල්කියුලේට් වෙනකොට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද රේට් එක සටහන් වෙලා තියෙන්නේ. ඉතින් සමුද හෙට අනිවාර්යයෙන්ම රේට් එක වෙනස් වෙනවා. ඉතින් ඒ රේට් එක බලන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාලා එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ගිහින් එන්න. ජය වේවා.